අද අපි කරන්න යන්නේ අද අපි පිජාමා පාටි එකක් ප්ලෑන් කරා. ඇත්තටම අපි මේක ප්ලෑන් කරේ ක්‍රිස්මස් එකට. හැබැයි අද පෙබරවාරි 12. අපිට මේ වෙනකන් දවසක් හම්බුනේ නෑ ඔක්කොම අල්ලම ඉන්න. ඒ නිසා අද අපි හිතුවා දැන් ඒ කියන්නේ වැලන්ටයින් උත් ළඟ නිසා වැලන්ටයින් එකට වැලන්ටයින් තීම් පිජාමා පාටි එකක් කරනවා කියලා. දැන් අපි ක්‍රිස්මස් එකට ප්ලෑන් කරපු නිසා අපි සීක්‍රට් සැන්ටා කරන්න හිටියේ. හැබැයි අපිට ඒවත් කරන්න හම්බුන්නේ නෑ. ඒ නිසා අපි හිතුවා අද ඒ සීක්‍රට් සැන්ටා ගිෆ්ට් උත් ඔක්කොම නිකන් වැලන්ටයින් එකේ යාළුවන්ට දෙන විදියට ඒ ගිෆ්ට් ටිකත් එක්ස්චේන්ජ් කරගන්න. යාළුවෝ කොට ඇත්තටම ගොඩක් දෙනෙක් නෑ. මායි මගේ නංගි තව යාළුවෝ දෙන්නෙකුයි තමයි ඉන්නේ. දැන් 5:45 වෙලාව. and මගේ යාළුවා 6:15 7 වගේ වෙද්දි එනවා. මං දැන් මුළු ගෙදර මස් කරලා පොඩ්ඩක් අතු ගාලා ඔක්කොම ක්ලීන් කරා. දැන් මං නා ගන්න ඕනේ යාළුවෝ ටික එන්න කලින්. ඊට පස්සේ මං ඔයගොල්ලන්ව හම්බෙන්නම්. මං හිතනවා ඔයගොල්ලෝ මේ ව්ලොග්ස් එන්ජොයි කරයි කියලා. ඊට කලින් මං ගත්ත ගිෆ්ට් එක මං අද තමයි මං ඕඩර් කරලා තිබිලා අද තමයි ගිහිලා ෂොප් එකෙන් පික් කරගෙන ආවේ. සෝ අපි ඉස්සෙල්ලාම ඒක රැප් කරලා රැප් කරමු. ඉස්සෙල්ලාම අපි ඒක රැප් කරමු. මං දන්නේ නෑ ඇත්තටම කිව්වොත් ලයිටින් හොඳයිද කියලා, බ්ලර් වෙලාද පේන්නේ කියලා. හැබැයි ඉතින් ඔව් මගේ ෆෝන් එකත් ඔය මං හිතනවා ලයිටින් හොඳ ඇති කියලා. සෝ මං ගත්තේ මේක, මේක අරියානා ග්‍රාන්දේ CD එකක්. එයාගේ විෂ් ලිස්ට් එකේ තිබ්බේ මේ වගේ දේවල්. ඉතින් මං මේක ඕඩර් කරලා ගත්තා. දැන් I have to wrap this. And මගේ යාළුවෝ කෝල් කරා ඒගොල්ලෝ ලෑස්ති වෙන ගමන් කියලා. So මම ඉක්මන් කරන්න යනවා. And මං මේක රැප් කරන එක මං ෆිල්ම් කරන්නේ නෑ. හැබැයි මං ඔයගොල්ලන්ට පෙන්නනවා මං තව ගත්ත මගේ ෆෝන් එක ඇත්තටම කිව්වොත් මං අල්ල වෙලා තියෙන්නේ. ඒක දැන් හෙල්ලෙනවා. Anyways මං ගත්තා අපිට heart shaped candles. මේවා popcorn දාන්න. ඔක්කොම pink and red theme. And I got some other candles. මේ වගේ candle holders වලට දාලා තියන්න. තව මේවා නම් නිකන් random makeup stuffs like mascara, eyeliner ඒ වගේ දේවල්. මං එහෙනම් ඔයගොල්ලන්ව පස්සේ හම්බෙන්නම්. සිලිලාර සිත නයනා හෘදේ සිඹිනා කෝල නීල වදනා සවන පිනනා මේ චන්ද්‍ර සූර්ය නගරේ දූවිලි සරනා සෙවණැල්ල වෙන්න ප්‍රේමී දහය නිවනා. මයික් මම ඉස්සෙල්ලා වෙන්න මම ඔයාලා එන කලින් ව්ලොග් එකක් පටන් ගත්තා. අද සිංහල ව්ලොග්ස් ඒ නිසා අපි දැන් තෑගි මාරු කරගන්න යන්නේ. Okay, who's how do I call it? Rock, rock, yeah, rock, paper, scissors. Rock, paper, scissors, shoot. මම පළවෙනි එක. ඊට පස්සේ ඉතින් කරා rock, paper, scissors, shoot. මං. Rock, paper, scissors, shoot. මං අන්තිමට. Yes. දැන් මං දෙනවා. මට මෙයා මේ මෙම කරා අපි. මං හිතන්නේ මෙයාම කියලා. That's crazy. අනේ කියුට්සි. ඔව් පේනවද මේගොල්ලන්ට? Yeah. Bro, you got this? Yeah. Damn. මේක වටිනවා. මේක සෙල්ෆි ලයිට් එක. And There's more stuff? Bro, මම ගොඩක් දේවල් අරගෙන. My God. We got face mask and stickers. ලෝකේ මාව එන්න දිනේ. Thank you. Okay. Oh my God. ඉල්ලපු ටික මට මතක නෑ අපි Open, open. දැන් මාස 4කට විතර ඔයා වැඩිය දාලත් නැහැ. Oh, thanks මට ඇත්තටම මේක ඕනේ. ඔය මගේ එක නේ මාත් ගිහින් මාත් එකක් ගත්තා. ඊට පස්සේ මෙයා මගේ. ඉවර කරලා. මේ අර මේක නේද? මට මතක. මස්කාරා. මොකද? ටෝනර් එක නේ? Yeah. Damn, I'm gonna be glowing. I'm gonna be glowing. Toner. Toner. Thanks. Lips. Oh! මං දන්නවා මං ඔය. What is this? I have no idea. E non arriva quel silenzio imbarazzante. Oh. Non più. Okay, එකක් ඔයාලා එක Avviare la jam e far partire i brani preferiti di tutti. Ognuno può aggiungere le sue canzoni, ma il controllo resta nelle tue mani. Perfetto, uno dolce e pieno di emozioni. Wow, very Vuoi natural. condividere la tua vibe con tutti? I like Puoi it. collegare un brano o una playlist direttamente da Spotify su tutti i tuoi social preferiti. Vedi, i mi piace stanno già arrivando. Yeah. Condividi i brani direttamente da Spotify. Prova subito. What is next? I'm gonna use ඕක this නම දාලා thing a lot. Ah, කොහොමද yeah. මම මේක ලයිට් එක චාර්ජ් කරන්නේ? Yes, අර wallet එක. Yeah. Yeah. See both. Wow! Damn මේ ක්‍රේසි විදියක් තියෙන්නේ. පාට මාරු කරන්න පුළුවන්. Contour, highlighter and blush. There's more. Hey! Woo! අනිත් එක අනිත් එක. Wait, this. ඔය වැඩි කරන්න පුළුවන් lights. Damn crazy glow එකක් එනවා. Oh. Whoa. ඒක මං මාර ආසයි. I'm gonna be glowing like this. ඔය නිකන් ගහලා බලන්න. ඕක නෑ Sol de Janeiro. Pero Ooh. Yeah, I like. You like it? Yeah, coconut vibes. Yeah, නිකන් Thank you. සමහර Sol de Janeiro එකේ තියෙන්නේ Coco Coco Loco. Okay. I like Last gift. Muchas gracias. Muchas gracias. මොකද මොකද? Ariana Grande. Yeah, it's a Secret great. Santa, by the way. Secret Santa. Yeah. දැන් ගෙදර යන ගමන් මාර මහන්සි. හලෝ මං දැන් ගෙදරට ආවා. දැන් වෙලාව දෙකහමාර තුනට විතර ඇති. දැන් මෙහෙ මුකුත් නෑ කන්න, ෆ්‍රිජ් එක හිස්. ඔය පාස්තා ඒ වගේ පොඩි පොඩි දේවල් තමා තියෙන්නේ. මං දැන් යන්නේ ග්‍රොසරි ෂොපින් කරන්න. ගිහිල්ලා ඇවිල්ලා තමා කන්න හදාගන්න ඕනේ. මොකද කන්න දෙයක් නෑ. මං ක්‍රැකර්ස් එකක් කන ගමන් හිටියේ අර අතන. කෝ අතන. අර තියෙන ක්‍රැකර්ස් එකක් කකා හිටියේ. දැන් ග්‍රොසරිස් කරලා ඇවිල්ලා කමු. Let's go. මට ඇත්තටම සනීපත් නෑ. ඔයගොල්ලන්ට තේරෙනවා ඇති මගේ කඩහඬත් හොඳටම අවුල්. මං කතා කරන්නේ නැහැ. මට හොඳටම සනීපත් නෑ. හැබැයි මං දැන් ගිහිල්ලා ග්‍රොසරිස් ඔක්කොම කරලා ඇවිල්ලා නිදහසේ ගියස් කරන්න ඕනේ. මොකද මගේ රෙදි ඔක්කොම දැන් මං උස්සගෙන ආවනේ. දැන් ඒ ඔක්කොම ඕගනයිස් කරලා පිළිවෙලක් කරලා ඊට පස්සේ තමයි මං කන්න හිතන් ඉන්නේ. So let's go. Let's go do some grocery shopping. Fit check එකක් දෙන්නම්ද? That's the fit check. Let's go. Super market එක තියෙන්නේ අපේ ගෙදර ළඟ විනාඩි 5ක් වගේ දුරින්. ඒ නිසා ඉක්මනට ගිහින් ඉක්මනට අරන් ගෙදර ගිහින් කන්න පුළුවන්. හැබැයි මෙතන සුපර් මාකට් එකේ හොඳ එළවලු නැත්තම්, එළවලු ගන්න වෙනම යන්න ඕනේ. වෙනම එළවලු පළතුරු විතරක් තියෙන කඩේට ගිහින් බලමු. ගෙදර ආවා, ග්‍රෝසරීස් කළා. අත් දෙක කැඩෙන තරම් බඩු උස්සන් ආවා. මං ටක් ගාලා ඔයගොල්ලන්ට හෝල් එකක් දෙන්නම් ගෙනාව බඩු වල. මේ තියෙන මං ගත්ත ග්‍රෝසරීස්. පාන් ගත්තා, මේක එක ජාතිවල මස්, මේ සර් ගලන්න ඒවා, බෝංචි, ටොයිලට් පේපර්ස්, විනා කිරි, එළවලු, ඒකේ තියෙන එළවලු, ඇපල්, මේ චීස් වගේ එකක්, ටුනා, මේ තක්කාලි වේලලා වගේ, නිකන් මේ ස්වීට් පොටේටෝස්, මේ සීරියල්ස්, කිරි, යෝගට්, මේක තොර්තිලිනි කියලා කෑමක්, මේ බිත්තර. දැන් මං රෙදි ඔක්කොම අස් කරලා මමත් වොෂ් දාලා කන්න ගන්න ඕනේ. මං අද ව්ලොග් කරන්නේ නැහැ අද දවසේ ඉතුරු ටික. මොකද ව්ලොග් කර කර කරන්න ගියොත් දවසම යනවා. ඒ නිසා මං ඔයගොල්ලන්ව හෙට හම්බෙන්නම්. See you tomorrow. Hi, good morning. අද මං රෝමාවට පස්සේ දවස. අද උදේ මට අද උදේ මට එක්සෑම් එකක් තිබ්බා. මං ඒක ඉවර කළා. හැමෝම පල්ලියට ගියා. පල්ලියට ගියා මොකද මට පොඩ්ඩක් මූඩ් එක අප්සෙට් මේ දවස්වල. දැන් මං මෙතන අපේ ගෙදර කිට්ටුවේ තියෙනවා ෂොපින් මෝල් එකක්. මං දැන් ඒකට යනවා. මොකද මට ගන්න බඩු ටිකක් තියෙනවා. ඒ ටිකත් අරගෙන අපි යන් ගෙදර. Let's go. අද වෙදර් එක හොඳයි. අද හොඳ රව්වයි. හැබැයි අද සීතලයි. කොච්චර ස්ට්‍රෙස්ද කියනවා නම් මං හැමතැනම බ්‍රේක් අවුට්ස් වෙනවා මේ දවස්වල. මුළු මූණෙම ගෙඩි. But yeah, anyways, let's go. මේ කඩේ, මේකේ ගොඩක් අලුත් හොබීස් වලට ඕන කරන දේවල් තියෙනවා. මං ගන්න ආවේ කලර් පෙන්සිල්ස් වගේ දේවල්. Because මට ෆෝන් එකේ ඉන්න නැතුව I wanna start doing new hobbies. මට ඇත්තටම කිව්වොත් කලර් පෙන්සිල්ස් හොයාගන්න නැහැ. වෝටර් කලර්ස් තියෙනවා, මාකර්ස් තියෙනවා. හැබැයි color pens I can't find. Let's see. මේකේ පාර පැන්සල් නැහැ. මට ස්ටිකර්ස් දෙකක් හම්බුණා. එච්චරයි. දැන් තව චුට්ටක් ඇවිදලා බලනවා. Look how cute. මේක flower vase එකක්. But I'm going to get it. හරි දාන්න. I'm at kids section and I found many sheets and there are so many Stitch themed coloring books and stickers. Look, this one is Stitch, this, and there is this one too, and like දැන් මං ඉන්නේ වෙන කඩේක. මේක නම් මට ගන්න දෙයක් නෑ. මං නිකන් කියුට් දේවල් තියෙනවා දැකලා ආවේ. මේගොල්ලන්ගේ ස්ප්‍රින්ග් කලෙක්ෂන් එක ඇවිල්ලා තියෙනවා. Very cute. See, let me show you guys how cute this is. And මං දැක්කා මේ බේක් කරන සෙට් එක. And look how cute this thing is. And අත මුළු සෙක්ෂන් එකේම තියෙන පොඩි ළමයින්ගේ ඒවා. Only if I have a baby. අඩුම ගානේ යාළුවෙක්ටවත් නෑ, so we have to pass on that section. Hi. මං ගෙදර ආවා. මං ගොඩක් දේවල් ගත්තේ නැහැ. මං එන ගමන් මගින් දොඩම් and නාරං ටිකක් අරගෙන ආවා. පළතුරු තව කිවි ටිකකුයි. And then, මං අතන shopping mall එකේ ගත්ත දේවල් මං ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේ ගොඩක් දේවල්, මං ගත්තේ නිකන් අලුත් හොබීස් පටන් ගන්න. මොකද, මට තේරෙනවා අපි අපේ ෆෝන් වල ඉන්නවා too much, like scrolling on TikTok too fucking much. And, මේ වගේ දේවල්, fun stuffs කරන්න ඕනි කියලා මට හිතුණා. And also, I think අනේ මන්ද ඒ කියන්නේ ෆෝන් එකේ ඉන්නවට වඩා ඉතින් හොඳයි හොබි එකක් අරගෙන අලුත් දේවල් try කරන එක. So මුලින්ම මං ගත්තා අර පෙන්නපු කප් එක. Cute. ඒ යුරෝ 2යි උනේ. හෙන චීප් යුරෝ දෙකක් කියන්නේ රුපියල් 600-700ක් වගේ. මේක ෆ්ලවර් වේස් එකක්. හැබැයි මට මේකට දාන්න මල් නැහැ. සෝ මං මේකට මොන හරි කියුට් දෙයක් දාලා මගේ ඇඳ ගාව ෂෙල්ෆ් එකකින් තියනවා. And then I found color pencils. Yeah, මේක හම්බුනේ මට කිඩ්ස් සෙක්ෂන් එකෙන්. මං මේක ගත්තේ මොකද මට කලරින් කරන්න ආසාවක් තියෙනවා and also මට බර්ත්ඩේ එකට ස්ටිච් කලරින් බුක් එකක් හම්බුණා ස්ටිකර්ස් උත් එක්ක එන. ඉතින් මට හිතුණා කරන්න ඕනි කියලා මොකද කලරින් කරන්න වයසක් නැහැනේ. So for that, and also I got like a coloring book. ඒ මට තියෙනවා අර ඒ කියන්නේ adults ලට තියෙන coloring books. හැබැයි I don't like that because ඒක too much, too advanced. මට එච්චර දෙයක් ඕනේ නෑ. I like this simple cute stuff and මේ නිකන් summery vibes, turtles ලා කියන්නේ මගේ favorite ම සත්තු and I love this. So this is that. And then මං ගත්තා නිකන් notebook එකක් 'cause මට uni එකට ඕනේ. And lastly I got two sets of stickers. මේක sticker sheets හතරක් තියෙනවා. This and this side. See, like you can see how much I love turtles and all these like sea stuffs. You can see. ඔච්චර තමයි අරගත්තේ. දැන් මං රෝම් ඉන්නවා නිසා and මං දැන් ව්ලොග්ස් කරන්නේ සිංහල ඔඩියන්ස් එකට නිසා. ඔයගොල්ලන්ට රෝම් වල ෆන් ව්ලොග්ස් ඕන නම් මට කියන්න මොනවද ඕනේ කියලා. මං ඔල්රෙඩි ව්ලොග්ස් දෙකක් කරලා තියෙන්නේ. එකක් ස්ලීප් ඕවර් ව්ලොග් එක and birthday vlog එක. ඒ දෙක මං අප්ලෝඩ් කරනවා මේ සතිය එකකුයි ලබන සතිය මුල තව එකකුයි. And මේ කරන ව්ලොග් එක next week එකේ එන්ඩ් එකේ වගේ මං අප්ලෝඩ් කරන්නම්. මගේ ඔළුවේ තියෙනවා තව ප්ලෑන් අයිඩියාස් උත් ඔයගොල්ලන්ගේ අයිඩියාස් උත් තියෙනවා නම් මට කමෙන්ට්ස් වලින් ලියන්න. So මට ඒවා කරන්නත් පුළුවන්. And yeah, I'll see you guys later. Love y'all.